මට ඕනි ජීවිතේ විඳින මනුස්සයෙක් වෙන්න. හිතුණ ගමන් කොහේ හරි යන්න, හිතුණ ගමන් අම්බානක බඩ පැලෙන්න කන්න, හිතුණ ගමන් කොහේ හරි රටකට ගිහිල්ලා පාරක් පාරක් ගානේ ඇවිදින්න. මට කීකරු බලු තඩියෙක් හදන්නත් ඕනි. කැමරා එකක් අරගෙන ලඳු කැලෑ ඇළ දොළ අස්සේ වතුර පාරවල් ගානේ රිංගලා ෆොටෝ ටිකක් ගහන්න. බ්‍රෑන්ඩඩ් වණ්ඩියක් බස්සලා දවසක යාළුවෝ එක්ක රට වටේ රවුමක් යන්න. ඒකේ ඉස්සිස්සෙල්ලාම අම්මව ඉස්සරහින් ඉඳගෙන රවුමක් යන්න. ඒ වගේම අම්මව දඹදිව යවන්න මං හීන දකිනවා. දුප්පත් මිනිස්සුන්ට අසරණ මිනිස්සුන්ට අත දිග ඇරලා වියදම් කරන්න, මගේ පාඩුවේ පැත්තකට වෙලා ඇස් දෙක වහගෙන නිදහසේ නිදාගන්න. අන්න ඒකටයි මේ දකින හැම හීනයක්ම. අන්න ඒකටයි බිසී වෙන හැම තප්පරයක්ම. අන්න ඒකටයි මේ වැටෙන හැම දහඩිය ඩිංගක්ම. අන්න ඒකටයි මේ කන හැම කට්ටක්ම. වයසට ගිහින් නෙවෙයි මේ ට්‍රයි එක කොල්ල කාලෙම ඩ්‍රීම් ගෝල් එක ගහන්න. ඉතින් මෙහෙම කට්ටක් කන හැම කොල්ලෙක්ටම කෙල්ලෙක්ටම උතුරන්න හරියන්න ඕනේ. Good luck.